මගේ රත්තරන් යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්න මදු ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝයක් එක්ක ඔන්න අදත් වල වැදගත් වෙන තවත් සුපිරි වීඩියෝයක් ගෙනලා තියෙන්නේ. මේ වීඩියෝ අපි ගෙනලා තියෙන්නේ Android phone users ලාට අනිවාර්යයෙන්ම වැදගත් වෙන සුපිරිම setting එකක් ගැන. Android phone user කෙනෙක් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම අනිත් අය දැනගන්න වීඩියෝ එක share කරන්න. වීඩියෝ එක වැදගත් වුණා නම් මතකතෝ යාර comment section එකේ comment එකක් දාන්න තමත කරන්න එපා යාළුවනේ. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එක පටන් ගන්න කලින් අපේ channel එකට තාම අලුත් කට්ටිය ඉන්නවනම් ඉස්සරහට අපේ වීඩියෝ නරඹන්න කැමති නම් යට දෙනවා අපට subscribe බටන් එක. ඊට පස්සේ ඊට හැබැයි notification all කියලා bell icon එක අනිවාර්යෙන් click කරන්න යාළුවනේ. මොකද මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක බලන්න පුළුවන් ඉන්නේ notification bell icon එක all click කරලා තිබ්බොත් විතරයි. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. හරි. එහෙනම් යාළුවනේ බලමු මොකක්ද අද මම ඔයාලට කියලා දෙන්න යන Android trick එක කියලා. මේ trick එක සම්බන්ධ කතා කරොත් මේක ගොඩාක් Android phone users ලාට එන ප්‍රශ්නයක්. සමහර කට්ටියට මේක ලොකු ගැටලුවක් නොවෙන්න පුළුවන්. ගොඩක් කට්ටියට මේක වදයක් වෙලා තියෙන. ඒ තමයි මොබයිල් ෆෝන් එකට විටින් විට data on කරපු අවස්ථාවවලදී notification එන එක. සමහර කට්ටියගේ මේ දේවල් හින්දා ෆෝන් එක ස්ට්‍රක් වෙන එක කියන්නේ local එහෙම නැත්නම් budget phone එකක් use කරන ගොඩක් අය තියෙන ගැටලුව තමයි මේ notification කොයිද තියෙන එක notification වදයක් වෙලා තියෙනවා. සමහර කට්ටියට සමහර අය මේ notification එක හේතුවෙන් ෆෝන් එක ස්ට්‍රක් වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් වෙනවා. මොකද ඔයාලා application ගොඩක් use කරනවා නම් ඒ application ඔක්කොගෙම එකවර notification එන්න පටන් ගත්තොත් එහෙම ෆෝන් එක ස්ට්‍රක් වෙනවා අනිවාර්යයෙන්ම. ඒ හින්දා ඔයාලට මේ වීඩියෝ එක අපි කියලා දෙනවා කොහොමද ඔයාලා මේ notification එන එක වළක්ව ගන්න. ඔයාලට ඕන application වල පමණක් notification තියා ගන්න පුළුවන්. ඒ වගේ ඔයාලා මේ notification වදයක් තියෙන application එකක් තියෙනවා නම් ඒවා කොහොමද ඒ notification එන එක ඔයාලා off කරගන්න මේ වීඩියෝෙන් අපි කතා කරන්නේ. මේ වැඩේ කරන්න නම් ඉස්සරම ඔයාලා ඔය mobile phone එකේ settings වලට යන්න ඕනේ. මම දැන් මේ විදිහට settings වලට යනවා. ඔයාලා මේ විදිහට mobile phone එකේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ ඔයාලා මේ වගේ interface එක තමයි පෙන්නන්නේ. මේක Android phone වල එක Android phone එකට වෙනස් වෙන්න පුළුවන්. සමහර කට්ටියට notifications කියලා ඇති. සමහර කට්ටියට app and notifications කියලා ඇති. සමහර කට්ටියට notification management කියලා ඇති. ඔයාලා ඒක තමයි හොයාගන්න ඕනේ. කොහොමද notification කියලා තියෙන තැනක් තියෙනවා mobile phone එකේ. ඒක හොයාගන්න. මම දැන් මේ විදිහට මගේ phone එකේ app and notifications කියලා දෙන. Huawei ගොඩක් phone වල මෙහෙම තමයි තියෙන්නේ. Samsung වගේ නම් notifications කියලා තියෙන්න පුළුවන්. ඔයාලා දැන් ඒක හොයාගෙන ඒකට click කරගන්න. මම දැන් මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ තියෙනවා. ඒක ඇතුළට ගියා notifications management කියලා. සමහර කට්ටියට මේක setting එකට කෙලින්ම notification management කියන එකට යන්න පුළුවන්. සමහර අය මේ විදිහට යන්න පුළුවන්. ඔයාලා කොහොම හරි මේ notification management කියන එක තමයි හොයාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ විදිහට මේකට click කරගන්න. මේකට click කරගත්ත පස්සේ ඔයාගේ phone එකේ තියෙන සියලුම applications මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් හැම application එකකම වගේ enable කියලා වැටිලා තියෙනවා. මෙතනින් පෙන්නන්නේ ඔයාගේ මේ සියලුම මේ enable වෙලා තියෙන හැම application එකකම notification එනවා කියන එක. ඔයාලට මෙතන notification off කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් ඔයාලා කැමති application වලට අවශ්‍ය වෙන application වල පමණ notification තියලා අනිත් වැඩක් නැති application වල notification ආඩ off කරගන්න පුළුවන්. මම පෙන්නනවා ඔයාලා කොහොමද මේ notifications off කරගන්නේ කියලා. ඔයාලට තියෙන්නේ බොඩි වැඩය කරන්න. මෙතන මේ enable කියලා තියෙනවා මේ application එකත් එක්ක මේ ඒක උඩ click කරලා ඉවර වෙලා ඔයාලට ඒක උඩ click කරගත්තාම මේ වගේ තැනකට එනවා. මේ වගේ interface එක තමයි ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. එතින් අර බලා ගන්න පුළුවන් පළවෙනිට තියෙන allow notifications කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මේකේ මේ tick එක off කරගන්න එක විතරයි. එතකොට මේ ඔයාලා බලන්න මේ on කරපුවම මේ tick ගොඩක් වෙලා තියෙනවා. මේ විදිහට lock screen notification එක ringtone ඔය වගේ හැමදාම මේක විස්තර වෙලා තියෙනවා. ඔයාලට පොඩි වැඩක් කරන්න මෙතන පළවෙනියට තියෙන allow notifications කියන tick එක off කරගන්න විතරයි තියෙන්නේ. මේ විදිහට මේ tick එක off කරගත්ත ගමන් මේ application එකේ අවුලක් වෙන්නේ නැහැ. application තියෙන විදිහටම තියෙනවා. ඒ වුණාට ඒකෙන් එන notification වල data on කරපු අවස්ථාවක දෙන notification එක ad play වෙනවා. මේ දේවල් හින්දාගේ phone එකේ data කැපෙන්නත් පුළුවන් බොහෝ දුර. මොකද මේ notification උත් එක්ක ගොඩක් දුරට ad එනවා. මේ notifications ඔයාලා බලන්න ගියාම එහෙනම් ඔයාලට පුළුවන් ඔයාලා use කරන්න නැති application වල හෝ notification බලන්න අවශ්‍යතාවයක් නැති application වල මේ විදිහට tick එක off කරලා allow notification කියන එක off කරලා notification එන එක නවත්ව ගන්න. මම දැන් මෙතනින් අයින් වෙනවා. ඔන්න යාළුවනේ අදත් Android phone users ලාට සුපිරිම trick එකක් තමයි ගෙනල්ලා දුන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලා හැමෝටම වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. වැදගත් වුණා නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම අනිත් අයත් දැනගන්න වීඩියෝ එක මතකද share කරන්න. අපිත් එක්ක තම එකතු වෙලා නැත්නම් යට තියෙනවා ඔයාලට subscribe button එක. ඒක click කරලා ඉතින් notification all කියලා bell icon එක තියෙනවා. ඒක අනිවාර්යෙන් click කරන්න යාළුවනේ. මොකද අපි මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් දාපුවම ඒක ඔයාලට
notification එකක් මාර්ගෙන් දැනගන්න පුළුවන් වෙන්නේ ඔයාලා notification bell icon එක click කරලා තිබ්බොත් විතරයි. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඉස්සරහට තවත් අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු.